අයුබෝවන් Ela Bros YouTube වීඩියෝ channel සමග සම්බන්ධ වෙන ඔයාලව අදත් මම සාදරයෙන් පිළිගන්නවා. රෝම අධිරාජ්‍යයට නටබුන් අතර සැඟවිලා තියෙන තවත් අප්‍රකට තොරතුරු කීපයක් ගැනයි අද මේ වීඩියෝනුත් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ අපි දකින්නේ රෝම අධිරාජ්‍යයට අයිති පාරක්. ඒ කියන්නේ මීට අවුරුදු 2000කට විතර ඉස්සරලා හදව පාරක්. රෝම අධිරාජ්‍යයට අයිති ප්‍රදේශවල ප්‍රධාන නගරවල පාරවල් අස්සකරත්ත දෙකකට ඉතාම පහසුවෙන් මාරු වෙන්න පුළුවන් විදියට මීටර් 4ත් 6ත් අතර පල්ලයට තමයි හදලා තිබිලා තියෙන්නේ. ධනවතුන් මේ පාරවල් වල ගිහිලා තියෙන දෝලාවල් වලින්. මේ පාරවල් දවල් කාලයේදී ජනාකීර්ණ හින්දා නගරේ කඩසාප්පු වලට බඩු කියන කරත්ත වලට ඒ වෙලාවේදී නගරයට පිවිසීම තහනම්. රාත්‍රී කාලයේ තමයි කඩවලට බඩු ගෙනල්ලා තියෙන්නේ. දවල් කාලයේදී පාම් පෝරණු වල ඉඳලා පාන් උණුනුවේම කඩවලට ගෙනහිල්ලා තියෙන විදිය තමයි මේ මූර්තියෙන් අපි දකින්නේ. රෝම හේවායන්ගේ සපත්තු වල අඩියට ගෙවීම වළක්වන්න යකඩ තහඩු අල්ලලා තිබිලා තියෙනවා. ඒ යකඩ තහඩුත් එක්ක මේ පාරවල් ගමන් කිරීම අමාරුයි ලෙස්සනවා. ඒ නිසා හේවායෝ ගමන් කරලා තියෙන්නේ පදික වේදිකාවේ. සමහර ගෙවල් වල දොරවල් ඇරිලා තියෙන්නේ පදික වේදිකාවට. ඒ හින්දා පදික වේදිකාව යන අයගේ පරිස්සමට දොර අරින කෙනා දොර අරින්න ඉස්සරලා දොරට තදින් තට්ටු කිරීමේ සිරිතක් ඒ කාලේ තිබිලා තියෙනවා. රැට නගරේ ආලෝක කරපු පන්දම් ගෙවල් වල පත්තු කරපු ලාම්පු හින්දා නගරය තුල නිතර ගිනි හට අරන් තියෙනවා. ඒ හින්දාම ගොඩනැගිලිවල පහත මාලේ ජීවත් වෙලා ඉඳලා තියෙන පෝසත් අය. ඒ කියන්නේ ගින්නක් ඇතුණ ගමන් පැනලා දුවන්න පුළුවන්. ඉහළ මාල වල ඉඳලා තියෙන්නේ දුප්පත් අය. ගින්නක් ඇතුණොත් කිසිම ගැලවීමක් නැහැ. නීරෝ අධිරාජ්‍යයේ කාලේ රෝමයේ ඇතුණ ගින්න තමයි ප්‍රසිද්ධම ගින්න. විද්වතුන් හිතනවා ඒ ගින්න දිහා නීරෝ එදා බලයින් දැත්තේ මෙන්න මේ අපි දැන් දකින කුළුණ උඩට වෙලා ඉඳලා කියලා. රෝමයේ නටබුන් අතර අධිරාජ්‍යවරුන්ගේ මාලිගාවල තිබුණ කියන මාබල් කුළුණු එහෙම දැන් කෝ කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. අධිරාජ්‍ය බිඳ වැටීමත් සමගම රදෙලෝ ඒවා මංකොල්ල කාලා තියෙනවා. ඉතිරි ටික මධ්‍යතන යුගයේදී පල්ලි ගොඩනගන්න අරන් තියෙනවා. වතිකානේ සාන්ත පීතර බැසිලිකාවේ රෝමේ සාන්ත ජුවන් බැසිලිකාවේ බිම සරසලා තියෙන්නේ අන්නේ ඒ ඉතිරි මාබල් වලින් තමයි. රෝම නගරේ සැරිසරන කෙනෙකුට සමහර පියට්සා මැද දැවැන්ත ස්තම්භ දැක ගන්න පුළුවන්. මේවා ඔක්කොම සංඛ්‍යාවෙන් 13ක් තියෙන රෝම නගරය තුල. මේවා දිහා හොඳින් බලපුවාම අපිට පේනවා ඒවල රූපාක්ෂර වලින් යමක් ලියලා තියෙන බව. මේ රූපාක්ෂර මිසර අක්ෂර. ඒ කියන්නේ මේ ස්තම්භ රෝමයන්ගේ නිර්මාණ නෙමෙයි. හැම පාරාවෝ කෙනෙක්ම බලයට පත් වුණ වහම කලේ හිරු දෙවියන්ට ප්‍රණාමයක් විදිහට අහස උසට ගිය ස්තම්භයක් ගොඩනැගීම. රෝමයෝ ඉජිප්තුව යටත් කරගත්තට පස්සේ මේ ස්තම්භ 13ක් රෝමයට අරන් ඇවිත් තියෙනවා. කතාවක් තියෙනවා මේ ස්තම්භ රෝමයට ගෙනාවේ පරිප්පුඩ තියාගෙන කියලා. අධිරාජ්‍ය යුගයේදී රෝමයට ධාන්‍ය සපයපු ධාන්‍යාගාරය තමයි ඉජිප්තුව. ඒ ධාන්‍ය රෝමයට ගෙනාපු නැව්වල පටවගෙන මේ ස්තම්භ ගෙනාව බව තමයි ඒ කතාවෙන් කියවෙන්නේ. මේ අප්‍රකට තොරතුරු හොයන්න හුඟක් පොතපත කියවන්න සිද්ධ වුණා. අදාළ දර්ශන හොයාගෙන යන්න සිද්ධ වුණා.
මම හිතනවා මගේ ඒ ව්‍යායාමයෙන් ඔයාලට කිසියම් දැනුමක් ලබා දෙන්න පුළුවන් වුණා කියලා. කැමති නම් මගේ channel subscribe කරන්න. මේ වීඩියෝ බලපු ඔබට ගොඩක් ස්තුතියි. නැවත වීඩියෝකින් හමු වෙනතුරු ඔයාලට ආයුබෝවන්.